යුක්්‍රේනය මුළු ලෝකයටම වැදගත් වන රටක්. එහි නිෂ්පාදනය කරන එයින් අපනයන කරන ගොඩක් දේවල් වලින් ලෝකයට සෑහින්න ප්‍රයෝජන තියෙනවා. ඉතින් දැන් අපි බලමු මොනවද යුක්්‍රේනයෙන් ලෝකයට තියෙන ප්‍රයෝජන කියලා. යුරෝපයේ පළවන විශාලතම යුරේනියම් ලෝපස් සංචිතය තියෙන රට. යුරෝපයේ දෙවන විශාලතම ටයිටේනියම් ලෝපස් සංචිතය තියෙන රට. යුරෝපයේ පළවන විශාලතම ටයිටේනියම් ලෝපස් අපනයනය කරන රට. යුරෝපයේ පළවන විශාලතම මැංගනීස් ලෝපස් සංචිතය තියෙන රට. යුරෝපයේ පළවන විශාලතම යකඩ ලෝපස් සංචිතය තියෙන රට. යුරෝපයේ පළවන වැඩිම යකඩ ලෝපස් අපනයනය කරන රට. යුරෝපයේ දෙවන විශාලතම රසදිය ලෝපස් සංචිතය තියෙන රට. යුරෝපයේ තුන්වන විශාලතම ශල්කවායු සංචිතය තියෙන රට. යුරෝපයේ තුන්වන විශාලතම ගල්ලගුරු සංචිතය තියෙන රට. යුරෝපයේ දෙවන විශාලතම වගා කළ හැකි භූමියක් තියෙන රට. යුරෝපයේ පළවන විශාලතම කළුපස් සංචිතය තියෙන රට. යුරෝපයේ පළවන වැඩිම සූර්යකාන්ත තෙල් නිෂ්පාදනය කරන රට. යුරෝපයේ පළවන වැඩිම සූර්යකාන්ත තෙල් අපනයනය කරන රට. යුරෝපයේ දෙවන වැඩිම බාර්ලි නිෂ්පාදනය කරන රට. යුරෝපයේ දෙවන වැඩිම බාර්ලි අපනයනය කරන රට. යුරෝපයේ පළවන වැඩිම ඉරිගු නිෂ්පාදනය කරන රට. යුරෝපයේ වැඩිම ඉරිගු අපනයනය කරන රට. යුරෝපයේ වැඩිම අර්තාපල් නිෂ්පාදනය කරන රට. යුරෝපයේ දෙවන වැඩිම මීපැණි නිෂ්පාදනය කරන රට. යුරෝපයේ තුන්වන වැඩිම තිරිගු නිෂ්පාදනය කරන රට. යුරෝපයේ තුන්වන වැඩිම තිරිගු අපනයනය කරන රට. යුරෝපයේ හයවන වැඩිම කුකුළු බිත්තර අපනයනය කරන රට. යුරෝපයේ හතරවන වැඩිම ඇමෝනියා නිෂ්පාදනය කරන රට. යුරෝපයේ පළවන වැඩිම මැටි අපනයනය කරන රට. යුරෝපයේ දෙවන විශාලතම ස්වභාවික වායු නල පද්ධතිය සහිත රට. යුරෝපයේ තුන්වන විශාලතම ස්වභාවික වායු නිෂ්පාදනය කරන රට. යුරෝපයේ තුන්වන වැඩිම න්‍යෂ්ටික බලාගාර ඇති රට. යුරෝපයේ හතරවන දිගම දුම්රිය මාර්ග පද්ධති සහිත රට. යුරෝපයේ අටවන වැඩිම යුද්ධ අවි ප්‍රමාණයක් අපනයනය කරන රට. මේ කරුණු සලකා බැලීමේදී ඔබට වැටහෙනවා ඇති ලෝකයේ ප්‍රබල බලලෝබින් විසින් යුක්්‍රේනයට එරෙහිව සටන් වදින්නේ ඇයිද කියා.